මේ ඉන්නේ කවදාරි මේ රටේ ඔටුනු නොපලන් රජුරෝ. සුද්ධ මේ රට කරන නස්පැත්තිය දවසින් දවස වැඩි වෙනවා. නැත්තම් අහවල් දෙයකටද රට පුරාම අලුසිත් තැබෑරුම් හදන්න අවසර දෙන්න. අපි මේ වැඩේ අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. කිසිම තැබෑරුමක් අලුතින් පටන් ගන්නට ඔබ තමුන්නන්සලා ඉද නොදෙන බවට අපි හැමතෙම ඒකාන්තයෙන් විශ්වාසයි. සඳලු තලෙන් ගොවි බිමට පාත භූමි නිසා ඉසිවර දැසින් අනාගතය දුටු නිසා දැන් ඉතින් කුෂිකර්මවදි තුමානෝ ඔබය නිදහසේ පියා නිදහසේ පියා DS පළලෝකී පරංගි හැතිකර අවුරුදු දහස් ගණනක් පැරණි අපේ අඛණ්ඩ සංස්කෘතිය කාවාසීනිය අපට එක රටයි එක ආගමයි එක කොඩියයි ආදරයට නිදෙවෙනේ තීරත්වයක් මත් මරාගෙන මත් මෑනව නුඹේ කටින් මුළු වචන ටික කියන්නට නම් ඒක බාවේ එලියට බහින්න එපා කිව්වහම අපි ගෙවල් වලට වෙලා හිටියා. ගෙවල් වල හිටපු මිනිස්සුන්ට නන්නා දුන්නන තුවක්කු කාරු ඇවිත් වෙඩි තියලා ගිහින් තිබ්බේ. මේ නඩුව නිසා අපේ කෙනාගේ තරුත් සේරම ගලවලා දාලා. ලොකෝ මම මැරිච්ච අයියටත් නින්දා කළා. සුදෝය මැරුණේ අපි හැමෝම වෙනුවෙන්. අපිට පුළුවනි මරණ සාතිකයේ තැපැලෙන් ලැබෙන සලස්වන්න. සුන නිදහස් සැමරුමට සමගාමීව පියෝ ටීවී වෙතින් ඔබට බෙදෙන විශේෂ චිත්‍රපට දීමනාව නිදහසේ පියා DS විජේපා කොල්ලය පාංශු එක් චිත්‍රපටයක් රුපියල් 75ක් පමණයි මෙම දීමනාව පෙබරවාරි මාසේ 5 වෙනිදා මධ්‍යම රාත්‍රියේදී වළංගුවේ